ආයුබෝවන් සයන්ස් විත් නාලක YouTube channel එක මගින් මම අද සූදානම් වෙන්නේ තවත් සුවිශේෂී පරීක්ෂණයක් කරන්න. මේ තියෙන්නේ ගවයෙකුගේ සජීවී ඇසක්. මම අද සූදානම් වෙන්නේ මේ ඇස කපලා අභ්‍යන්තර කොටස් හඳුනා ගන්න. ඊට කලින් අපි බලමු ඔයාලා මේ දකින්නේ ඇස බාහිරින් පෙනෙන ආකාරය. මේ ඇසේ ඉදිරිපස කොටස. ඔයාලට මේ පේන්නේ දෘෂ්ටික ස්නායුව. අපි ඊළඟට ඇස කපලා අභ්‍යන්තර කොටස් පරීක්ෂා කරමු. හොඳයි අපි තව ටිකක් කැමරාව ලං කරලා බලමු. දැන් ඔයාලට මේ පේන්නේ දෘෂ්ටික ස්නායුව. වඩාත් පැහැදිලිව පේනවා දෘෂ්ටික ස්නායුව. මේ දෘෂ්ටික ස්නායුව මගින් තමයි දෘෂ්ටි සංවේදනය එහෙම නැත්නම් පෙනීම පිළිබඳ සංවේදනය මොළයට රැගෙන යන්නේ. හොඳයි දැන් අපි මේ ඇස කපලා ඇතුළත කොටස් මොනවද කියලා බලමු. මුලින්ම මම මේ විදිහට සර්ජිකල් බ්ලේඩ් එකකින් කැපුමක් දානවා. ඊට පස්සේ මේ විදිහට කතුරෙන් කපාගෙන යනවා. දැන් ඔයාලට පේනවා ඇතුළත තියෙන යම් දියරයක් එළියට එන බව. මේ එන්නේ කාච රසය සහ අම්මේ රසය. කාචය සහ දෘෂ්ටි විතානයේ අතරත් කාචය සහ ස්වච්ඡය අතරත් පිරීලා තියෙන දියරයන් තමයි කාච රසය සහ අම්මේ රසය කියලා හඳුන්වන්නේ. මේවා මදක් උකු ගතියෙන් යුක්ත පාරදෘශ්‍ය දියරයන්. හොඳයි මේ ඔයාලා දකින්නේ අක්ෂි කාචය. ඔබ දන්නවා අපේ ඇස්වල තියෙන්නේ ද්විඋත්තල කාචයක්. මේ කාචයෙන් තමයි ඇස ඉදිරියේ තියෙන වස්තුවල තාත්වික ප්‍රතිබිම්බයක් දෘෂ්ටි විතානය මත හදන්නේ. අපි තවදුරටත් කතුරෙන් කපලා ඉදිරිපස කොටස ඉවත් කරමු.
ඔයාලා මේ දකින්නේ දෘෂ්ටි විතානය. මේ දෘෂ්ටි විතානය හැදිලා තියෙන්නේ ආලෝක සංවේදී සෛල වලින්. අක්ෂිකාචයෙන් හදන ප්‍රතිබිම්බයට තිරයක් ලෙස ක්‍රියා කරන්නේ දෘෂ්ටි විතානය. මේ දෘෂ්ටි විතානයේ තියෙන යෂ්ටි සෛල සහ කේතු සෛල කියන දෘෂ්ටි සංවේදී සෛල වලින් ලබා ගන්නා සංවේදනය දෘෂ්ටික ස්නායු ඔස්සේ මොළයට රැගෙන යනවා. ඔයාලා මේ දකින්නේ තාරා මණ්ඩලය. තාරා මණ්ඩලයේ කාර්යය තමයි ඇස තුළට ආලෝකය ඇතුළු වන සිදුර හෙවත් කණිනිකාවේ විශාලත්වය පාලනය කිරීම. ඔබ දැඩි ආලෝකයේ සහිත ස්ථානයක සිටිනකොට මේ තාරා මණ්ඩලය මගින් කණිනිකාවේ සිදුර කුඩා කරනවා. අඩු ආලෝකයක් සහිත ස්ථානයක සිටිනකොට කණිනිකාවේ සිදුර විශාල කරනවා. ඔබ මේ දකින්නේ ඇසේ ඉදිරිපස තියෙන ස්වච්ඡය. මේක පාරදෘශ්‍ය පටලයක්. මෙය හරහා තමයි ඇස තුළට ආලෝකය ඇතුල් වෙන්නේ. හොඳයි, අද මම ඔයාලට රැගෙන ආවේ ඇසේ අභ්‍යන්තර කොටස් පිළිබඳ වීඩියෝවක්. තවත් මෙවැනි වටිනා වීඩියෝ නැරඹීම සඳහා සයන්ස් විත් නාලක YouTube channelය subscribe කරමින් අපත් සමග රැඳී සිටින්න. මෙම වීඩියෝව ඔබේ යහළුවන්ටත් ෂෙයා කරන්න අමතක කරන්න එපා.